Hi hi! ගොඩ කාලෙකින් තමයි ඔන්න අද දවසේදී මම ඔයගොල්ලොත් එක්ක cooking video එකක් share කරගන්න ඉතින් chance එක හම්බ වුණේ. මම හිතුවා අද හැමෝම දන්න දෙයක් තමයි බිස්කට් පුඩින් කිව්වම හැබැයි ටිකක් වෙනස් විදියට. එහෙමත් නැත්නම් කොහොමද හරිම රසම විදියට හදන්නේ කියලා පොඩි tips ටිකක් කියලා දෙන්න. සාමාන්‍යයෙන් අපි කඩේට ගිහිල්ලා ඕන තරම් බිස්කට් පුඩින් ගන්න පුළුවන්. හැබැයි අපි කන හැම බිස්කට් පුඩින් එකම රහ නෑනේ. අපි බලමු කොහොමද රහටම ගෙදර ඉඳන්ම හදන්නේ කියලා. ඉතින් ඔන්න අවශ්‍ය කරන දේවල් ටික මම ළඟ තියෙනවා. ඉතින් මම හදන ගමන් ඕගොල්ලන්ට කියන්නම් කොහොමද දේවල් එකතු කරගන්න ඕනේ කියලා. ඒ අතරේ සාමාන්‍ය චොක්ලට් බිස්කට් පුඩින් එකක් හදනකොට කොකෝ පවුඩර් අනිවාර්යයෙන්ම අවශ්‍යයි. ඉතින් කොකෝ පවුඩර් වෙනුවට පුළුවන් සමහර අයට චොක්ලට් අරගෙන ඒක මෙල්ට් කරලා ගන්න. හැබැයි මම අද කොකෝ පවුඩර් අයිසිං සුගර් එක තමයි හදන්නේ. තව පොඩි එකක් තමයි කොෆි එකතු කරගන්නවා. මේ කොෆි එකතු කරගන්නේ ඇයි කියලා කියන්නම්. සාමාන්‍යයෙන් චොක්ලට් බිස්කට් පුඩින් එකට කොහොමද කොෆි එන්නේ? හැබැයි ඒකේන පුංචි රසක් එකතු වෙනවා. ඉතින් මේව තමයි ඕගලන්ට අද මම කියලා දෙන ටිප්ස්. බටර් එක තමයි මුලින්ම බීට් කරන්නේ. මාගරින් එකේ එහෙම නැත්නම් අපි බටර් එක ගන්න එක ටිකක් කූල් යන්න තියලා ගත්තාම මේ වගේ මෙල්ට් වෙලා තිබවම අපිට හරි ලේසි බීට් කරගන්න. ඒක ඉතින් බීට් එකක්ම අවශ්‍ය වෙන්නේ නැහැ. ඊට පස්සේ මේක එකතු කරනවා වැනිලා එසන්ස් චුට්ටක්. බටර් එක බීට් කරගත්තා. දැන් අයිසිං සුගර් අපිට වගේ පෙරලා ගන්නත් පුළුවන්. හරි අපි දැන් අයිසිං සීන් එක හදාගෙන තියෙන්නේ. ඉතින් ඊට පස්සේ අපිට තියෙන්නේ බිස්කට් එක පොංගවන්න කිරි එක ලෑස්ති කරගන්න. ඒකත් මම ලෑස්ති කරගත්තා. ඒක ටිකක් මද රස්නෙන් ගන්න පුළුවන් නම් හොඳයි. ඒකට අපිට බිස්කට් එක පොංගව ගන්න ලේසි. නැත්නම් ටිකක් වෙලා වැඩිපුර කිරි එකේ දාලා තියන්න අවශ්‍ය වෙනවා. කොෆි චුට්ටක් එකතු කරනවා කිව්වා. මේ කොෆි එක එකතු කරන්නේ මේ කිරි එකට. ඉතින් කෝපි කුඩු චුට්ටක් එකතු කරන්න පුළුවන් නම් තව රසයක් එකතු වෙනවා. හරි. දැන් ඉතින් අපිට හදන්න තමයි තියෙන්නේ. ඔයගොල්ලෝ දන්නවා මේක හදද්දි ඉස්සෙල්ලාම අයිසින් ලේකයි බිස්කට් ලේකයි අයිසින් ලේකයි බිස්කට් ලේකයි විදිහට තමයි ඉතින් කරන්න තියෙන්නේ. ඔයගොල්ලන්ට කැමති බිස්කට් වර්ගයක් යොදා ගන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ බිස්කට් පුඩින් වලට. ඉතින් මම ඒ විදිහට තමයි බිස්කට් එක ගත්තේ.
හරි. ඉතින් ඔන්න දැන් මේ වෙනකොට බිස්කට් පුඩින් එක හදාගෙන ඉවරයි. ඉතින් ඔයගොල්ලන්ට මේ වගේ ඩෙකොරේට් කරගන්න උඩින් ලස්සනට කැමති විදියකට පුළුවන් මේ වගේ බිස්කට් ටිකක් පේන තියන්න, කැෂූ ටිකක් එකතු කරන්න, ඒත් වගේම චොක්ලට් ටොපින් එකක් එකතු කරන්න. ඉතින් චොක්ලට් ටොපින් එකත් ඔයගොල්ලන්ට ගෙදරදීම හදාගන්න පුළුවන්. චොක්ලට් ටිකක් පෑන් එකේ තියලා රත් කරලා අරගෙන ටොපින් එක විදියට එකතු කරන්න පුළුවන්. මේ වෙලාවේදී මම ටොපින් එකක් මං ගාව තියෙනවා. මං ඒකෙන් තමයි ඩෙකොරේට් කරන්නේ. ඉතින් ඔන්න හරිම ලේසියෙන්ම හදන්න පුළුවන් ඩෙසර්ට් එකක් තමයි බිස්කට් පුඩින් කියලා කියන්නේ. ඉතින් අවර් එකක් ඕන වෙන්නේ නැහැ. බේක් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ ලොකු දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. ෆ්‍රිජ් එකේ තියලා ටිකක් කූල් කරගන්න තමයි අවශ්‍ය වෙන්නේ. මොකද මේක සෙට් වෙන්න. ඉතින් දැන් හදලා ඉවරයි. ඕගොල්ලන්ට මේකේ රස බලන්න පුළුවන්. හරිම රස අතුරු පසක් තමයි. තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් ආයි දවසක හම්බ වෙමු. මතක ඇතුව මගේ YouTube channel එක subscribe කරන්න. Love you all. Bye.